අද මම ඔයාලට කියන්නේ අන්බොක්සිං වීඩියෝ එකක් Kingspec SSD එක. මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවත් ඇති සමහරවිට දන්නේ නැතුව ඇති Kingspec කියන්නේ මොකක්ද කියලා. මම මීට කලින් Kingspec ගැන වීඩියෝ එකක් දාලා තිනවා. ඒ කියන්නේ 8GB RAM එකක් අන්බොක්සිං වීඩියෝ එකක්. ඔයගොල්ලන්ට මෙන්න මෙතන link එක ක්ලික් කරාම ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒකේ මම ගොඩක් අඩුවට තමයි ඒ RAM එක ඕඩර් කරේ. මම මේ ගැන වැඩි පැහැදිලි කරන්නේ නැහැ. ඇත්තටම මේ SSD එක මොකක්ද කියලා අපි දැන් කතා කරමු. SSD එක මේ කැපැසිටි එක වෙනවා 512 මේකේ ගාණ රුපියල් 6000 ගන්න. ඈ 6000 ගන්න? දැන් ඉතින් බලන්න ඇති 6000 ගන්නකට කොහොමද මෙච්චර 512GB SSD එකක් මම ගත්තේ කියලා. නෝමල් මේක මම දන්නවා ලංකාවේ වෙන්නේ 8000 ඉඳන් 10000 වෙනකන් තමයි ප්‍රයිස් රේන්ජ් එක යන්නේ මට මතක හැටියට ලංකාවේ. මොකද කීයටවත් 6000 වලට අපිට SSD එකක් ගන්න බෑ ඔය වගේ. ඉතින් මේ Kingspec බ්‍රෑන්ඩ් එක ගැන කතා කරොත් ඇත්තට මේක මාර හොඳ බ්‍රෑන්ඩ් එකක්. මේ බ්‍රෑන්ඩ් එක පොඩිම කිව්වොත් ලෝ බජට් ඒ කියන්නේ තමයි ඒවට තමයි ටාගට් කරලා හදන්නේ. ඒ කියන්නේ හරියට නිකන් Fantech. ඔයගොල්ලෝ දන්නවා ඉතින් Fantech ගේ බ්‍රෑන්ඩ් එක Fantech කම්පැනි එක ගැන ගත්තොත් කතා කරොත් ඒගොල්ලෝ තියෙනවා කීබෝඩ් ඒ වගේම මොනවද හෙඩ්සෙට් ගේමින් හෙඩ්සෙට් ඒව පවා ඒ කියන්නේ ඒවල ක්වොලිටි එකක් අතින් ගත්තත් හොඳයි. ඒ කියන්නේ ලෝ බජට් උනත් සාමාන්‍යයෙන් අර සල්ලි කියන්නේ වැඩි කියන මේ සල්ලි වැඩි හොඳ මේ හෙඩ්සෙට් වල තියෙන සවුන්ඩ් ක්වොලිටි එක ඒගොල්ලෝ එකෙන් ගන්න උත්සාහ කරලා තියෙනවා. ඒ කියන්නේ සමහර 7.1 වගේ ඒ කියන්නේ සවුන්ඩ් සිස්ටම්ස් ඒවට ඇඩ් කරලා ඒ වගේ ඒගොල්ලෝ try කරලා තියෙනවා. ඒව සාමාන්‍යයෙන් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ඒ වගේ අපිට අත්දැකීමක් ලබා ගන්න පුළුවන්. ඒ තරම්ම හොඳ නැහැ බට් ඒ වගේ අත්දැකීමක් අපිට ඒකෙන් ලබා ගන්න පුළුවන්. හරි අපි දැන් ඒ ගැන අමතක කළා දාමු. මම මේක ඕඩර් කරේ AliExpress එකෙන් තමයි. මේකේ link එක බලලා description එකේ මම දාලා තියන්න. ඩිස්කවුන්ට් තිබ්බම ඒකට ඩිස්කවුන්ට් දුන්නා. ඔයගොල්ලන්ට තව අඩුවට මේක ගන්න පුළුවන්. මේක දවස් මට මතක හිටියේ දවස් 22කදී වගේ තමයි විතර තමයි මගේ අපි ගෙදරට ආවේ ඕඩර් කරපු දවස් ඉඳන්. ඒ කියන්නේ මොනවත් ප්‍රශ්න වුණේ නැහැ. කස්ටම් එකේ තියාගත්තේ කිසිම දෙයක් වුණේ නැහැ. ට්‍රැකින් වල පොඩි අවුලක් ගියා. හැබැයි ඒත් ගෙදරට බඩු ටික මම ඕඩර් කරපු දේ ආවා. ඒ ඇති. අපි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි මේ අන්බොක්ස් කරන්න යම් මේක. ඉතින් තමයි මට හම්බුනේ පැකින් එක AliExpress එකේ. මේක කපාගෙන බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක විසික් කරමු. Kingspec SSD එක. මේක මේ පොලිතින් එකකින් කවර් කරලා තියෙන්නේ. ඇත්තට මේ ෆස්ට් ටයිම් කලින් එකේ මේ ඔහොම කවර් කරලා තිබ්බේ නැහැ. RAM එකේ නම් සාමාන්‍ය වශයෙන් හොඳයි. ඒකෙන් අපිට කියන්න පුළුවන් මේක කවුරුත් මේක මං ගන්න කලින් පාවිච්චි කරලා නැහැ කියලා මට කියන්න පුළුවන්. මොකද මේ පැකින් කඩලවත් නැහැ පේනවා ඇති. එහෙම පිටින් තියෙනවා. ඉතින් අපි මෙතන පොඩි මේකක් තියෙනවා ඔයාලට පේන ඇති බාකෝඩ් එක. මේක ගලවලින්මු. මේක මං උඩින් ගලවනවා. ඇත්තටම මේක හිරයි මං හිතුවට වඩා ගලවන්න ටිකක් අමාරුයි. ඒත් මං ගැලෙහුවා. මේක මං හිමීට අදිනවා දැන්. ඉතින් පේනවා ඇති ඔයගොල්ලන්ට මොනවත් ඇතුලේ නැහැ. ලියලා ඒගොල්ලෝ කොල කෑලි වල. මම මේක ගලවලා බලනවා. දැන් මේක ඇත්තටම සැහැල්ලුයි මාර. Kingspec කියලා පිටිපස්සේ ගහලා තියෙනවා. අපි එහෙනම් මේක ලැප්ටොප් එකට දාලා බලමු. මගේ ලැප්ටොප් එකේ තියෙන්නේ මට මේකේ ස්ක්‍රූ එක ගලවලා මේ ප්ලාස්ටික් එක අදින්න විතරයි. එතකොට මට දාගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ ලැප්ටොප් වල සමහර තැන්වල වෙන තැන් තියෙන්නේ. ඉතින් ඒවා ඔයගොල්ලෝ බලා ගන්න කොහොමද කියලා. මේ තියෙන මේ කලින් එහා පැත්තේ පේනවා ඇති මේ ඒ තමයි මගේ කලින් RAM එක මම අන්බොක්ස් කරපු. ඒක මම ඒක link එකත් මම description එකේ දාලා තියන්නම්. මම මේක දැන් ස්ක්‍රූ එක ගලවලා මේක මේ විදිහට පරිස්සමෙන් පිටිපස්සට අදිනවා. දැන් මම මේක SSD එක ඒකට දානවා. මෙතනදී SSD එකට මට ස්ක්‍රූස් දාන්න බෑ. නිසා මගේ ස්ක්‍රූ එක hard disk එකේ තිබ්බ ස්ක්‍රූ එක එහෙම තියෙනවා. ඒක නොදා SSD එකට. දැන් අපි මේක වහගමු. ඉතින් මේකේ box එක ගැන කතා කරොත් මේකේ box එකේ ඉස්සරහා ඒගොල්ලෝගේ logo එක තියෙනවා ලස්සනට. ඒ වගේම මේක 3 years warranty කියලා තියෙනවා. මම හිතන්නේ 3 years warranty තියෙනවා කියලා කමන්නේ. 3 years warranty කියලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හොඳ කල්පැවැත්මක් තියෙනවා කියන එක තමයි. ඉතින් ඒ වගේම මේක පිටිපස්සට අපි ගියොත් ස්පෙસિෆිකේෂන්ස් තියෙනවා ඒගොල්ලෝගේ. ඔපරේටිං ටෙම්ප් එක තියෙනවා. ඊට පස්සේ warranty එකයි ඊට පස්සේ
work with Windows Mac Linux කියලා තියෙනවා ඊට පස්සේ support s.m.r.t කියලා තියෙනවා ඊට පස්සේ මේගොල්ලෝන්ගේ මෙතන පල්ලෙහාම මෙතන logos වගේ දාලා තියෙන පොඩි logos එකක් නේ මේවා ටික ඒකේ තියෙනවා shock proof ඊට පස්සේ fast read and write කියලා තියෙනවා ඊට පස්සේ low power no noise කියලා තියෙනවා ඉතින් මම හිතන්නේ ඉතරයි ඉතින් කොහොමද noise දෙන්නේ මොකද මේක SSD එකක් හරි ඉතින් මේකේ තියෙන්නේ Kingspec මේක තියෙනවා ඊට පස්සේ ඒගොල්ලෝගේ QR එක තියෙනවා මේක අර ඔරිජිනල් Kingspec ද කියලා මම හිතන්නේ අපිට මේක QR එක ස්කෑන් කරලා බලන්න පුළුවන් ඉතින් මෙන්න මෙච්චරයි මේකේ අපිට බලන්න තියෙන්නේ මේක ඇත්තටම ස්පීඩ්ද කියලා අපි බලන්න අපි කරමු ටෙස්ට් එකක් මෙතනදී SSD එකේ මේ software එක මුලින්ම open වෙනවා තත්පර 14ක් ඇතුළත ඒ HDD එකේ ඒක තාම run වෙනවා අපි බලමු කොච්චර වෙලා යයිද කියලා මේක ගියා විනාඩියක් විතර මේක open වෙන්න අපි දැන් මේක boot up test එකක් කරලා බලමු මේක Windows boot කරලා බලමු මෙතනදී SSD එක ආයි ගනී මං හිතන්නේ දැන් ඔව් SSD එකට යනවා තත්පර 22ක් Windows load කරන්න මෙතනදී hard disk එකෙන් Windows load කරන්න SSD එකට වඩා කාලයක් ගියා. ඔන්න මේනත් ගියා විනාඩි 4ක් වගේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ටෙස්ට් වලින් තේරෙන්නේ නැති මේක කොහොමද ස්පීඩ් එකක් දෙන්නේ කියලා, මේක performance එක කොහොමද කියලා. මේකේ අර ටෙස්ට් එකේදී ඔයගොල්ලෝ මතකද read එකේදී 560 ගාණක් විතර ගත්තා. ඒ වගේම write එකේදී 511ක් වගේ විතර ස්පීඩ් එකක් ගත්තා. ඇත්තටම ඔය ස්පීඩ් දෙක ගැන කතා කරොත් ඇත්තටම හොඳයි. මොකද ඔය රේන්ජ් එකට කියන්නේ ඇත්තටම මේ සාමාන්‍ය normal SSD එකට තියෙන්න ඕනේ ස්පීඩ් එක. ඕක ඇත්තටම තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මේකේ ස්පීඩ් එක ගැන performance එක අතින් කිසිම ප්‍රශ්නයක් කියන්න බෑ. ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මම මේක link එක පල්ලේ description එකේ දාන්න. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට කැමති නම් ගන්න පුළුවන්. මෙච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් තවදසකින් හම්බෙමු. මේ තමයි රාමික ප්‍රෝ YouTube channel එක. bye